කොට ප්‍රායෝගිකව සිතුවිලි දිහා බලන චුට්ටක් හුරු වෙලා තියෙනවා. දැන් ද්වේෂයක් ආවහම අස්සපස්ස කියලා දුන්නා. නමුත් ද්වේෂය පස්ස කරන විදිය, මෙත්තානුස්සතිය වඩන විදිය පොඩ්ඩක් දන්නවා. නමුත් එතනින් එහාට අසුභය, අසුභානුස්සතිය කියන්නේ ඒක දන්නවා. ඒක බෙදලා වෙන් කරන විදියද අසුභය? ඒක උන්නම් පටිකූල මන්ත්‍රිකාරයේ විදිහට බෙදලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් තේරුම් ගත්තා නම් අතහැරීම නාතයි, නොයල්ම නාතයි, මිදීම නාතයි, නිවනම නාතයි. අතහැරීම වෙත්වා, නොයල්ම වෙත්වා, මිදීම වෙත්වා, නිදහස වෙත්වා, නිවනම වෙත්වා. ඒත් හරි. ඒ ද්වේෂයක් හටගත්තාම ඒ දෙක, ද්වේෂයක් කරගත්තාම අතහැරීම කළා හරියන්නේ. එතකොට මෙත්තානුස්සතියයි. එතකොට යහපතක් වේවා, සිතක් වේවා, ශාන්තියක් වේවා, සුවපත් වේවා කියලා මෙත්සිතක්, දයානුකම්පා සහිතව මෙත්සිතක් පතුරවන්න ඕන අනික් අය කෙරේ. පරම මෛත්‍රිය පතුරවන්න ඕන. නමුත් මේ මතු මම පතුරෝලා දැන් තරහක් ආවම මෙත්තානුසුතිය මෛත්‍රී පතුරු වන එකත්, රාගයක් ආවම අසුභානුසුතිය වඩන එකත් කෙලවර අවසානය නෙමේ, මැද. මොකද ඊට පස්සේ කරන්න ඕනේ අවසාන වෙන්න? අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන් වඩලා නිච්ච සුඛාත්ත අයින් කරන්න ඕන. අර තරහ ආවේ මේක නිච්ච වෙලා සුඛ වෙලා අත් වෙලා. අර රාගය ආවේ මේක නිච්ච වෙලා සුඛ වෙලා අත් වෙලා. මේ නිච්ච වූ සුඛ වූ අත් වූ සිත තමයි අස්මිමානීය සිත, බැරදි සිත. මේක අත්තරින්න අනිච්චං අනිච්ච අනුපස්සනා කළ නිච්ච අත්තරින්න ඕන. දුක්ඛ අනුපස්සනා කළ සුඛ සංඥාව අත්තරින්න ඕන. විපරිණාමය අනුපස්සනා කළා අත්ත සංඥාව අත්තරින් දුන්නු. එත වුණහම අන්න නිබ්බින්දති වෙනවා. නිබ්බිදාය වෙනවා. විරාගාය වෙනවා. නිරෝධාය වෙනවා. සබ්බ උපති පජාති වෙනවා. ඒක වෙනවා. ඒක බුද්ධානුස්සති. එතකොට මේ දෙකම යුගනද්දව කරන්න ඕන. ඒකයි යුගනද්දව කිව්වේ. අර මෙත්තානුස්සතිය වඩලා එතනින් නවත්තලා හරියන්නේ නැහැ. අසුභානුස්සතිය වඩලා එතනින් නවත්තලා හරියන්නේ නැහැ. මරණානුස්සතිය අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්ම වඩලා නිච්ච සුඛාත් අයින් කළාම ඊට පස්සේ නිබ්බිදාය විරාගාය නිරෝධාය පටිනිස්සගාය බුද්ධානුස්සතිය වැඩෙනවා. සබ්බ උපදි පජහති වුණාම ආයි සදාටම ඉවරයි. කැපෙනවා බැම්ම. බැම්ම කැපෙනකම්ම යන්න ඕන. බැම්ම කැපෙන්නේ සබ්බ උපදි පජහති වුණාම. බැමි තුනම කැපෙනවා එකට. ආ එක බැම්මක් එහෙම නෙමෙයි. තණ්හක් කයෝ වුණාම විරාගෝ නිරෝධෝ නිබ්බානං තියෙනවා. අවසරය.